හායි කොහොමද යාළුවනේ කඩදාසි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලට මම ලස්සන නිර්මාණයක් අරගෙන ආවා. ඉතින් බලමු අපි මුලින්ම ඒකට ඕන කරන දේවල් මොනවද කියලා. මම මෙතන කාඩ්බෝඩ් එකක් අරන් තිනවා. ඒ වගේම පාට කොළ අරන් තිනවා. කතුරක්. ඊළඟට මම අරන් තිනවා සිදුරක් විද ගන්න පුළුවන් විදිහේ මේ විදිහ චූටි කූරක්. මේකට ඔයාලට මේ වගේ කූරක් නැත්තම් හැල්පෙනිත්තක් කටුවක් වගේ එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අලවන්න ගම් බෝතලයක්, ඊට පස්සේ කළු පෑනක්, ඒ වගේම නිල් පෑනකුත් තරම් තියෙනවා, රූලක්, ඒ වගේම පාට පැටිල්ලමුත් තරම් තියෙනවා. ඒ වගේම අපිට ඕන වෙන කම්බි කූරක්, ඒ වගේම පොඩි අඬුවකුත් ඕන වෙන කම්බියක් අපිට කපා ගන්න පුළුවන් විදිහට. ෆැබ්‍රික් පේන්ට් එකක් ඕන වෙනවා. ඒ වගේම පාට කරන්න පුළුවන් පින්සලක් ඕන වෙනවා. ඔය ටික තමයි මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ මේ නිර්මාණය කරන්න. එහෙනම් අපි නිර්මාණය හදන්න පටන් ගමු. ඉතින් ඔන්න මම තාමත් ඔයාලට කිව්වේ නෑනේ මොකක්ද අද හදන්න කියලා. අද මම හදන්න යන්නේ මිනි ඩෙස්ක් කැලෙන්ඩර් එකක්. මුලින්ම CR පොතේ කොලයක මේ විදිහට තදට චුට්ටක් ඉරි ටික ඇඳ ගන්නවා. එතකොට මේ වගේ ලා පාට කොලයක් තිබ්බම ඒ ඉරි ටික අපිට පැහැදිලිව පේනවා. එහෙම කරාම අපි මේ කොලේ උඩ ලියන අකුරු ඇද වෙන්නේ නැතුව ලියා ගන්න පුළුවන්. ඉතින් තාමත් 2023 කැලෙන්ඩර් එකක් හම්බුන්නේ නැහැ කියලා දුක් වෙවි ඉන්න එපා. අපිට පුළුවන් මේ විදිහට ලස්සන කැලෙන්ඩර් එකක් අපේම අතින් හදාගන්න. මේ දවස්වල කොහොමද ගොඩක් අයට කැලෙන්ඩර් හිඟතාවයක් තියෙන හින්දා මං හිතනවා මේ කැලෙන්ඩරේ අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මුලින්ම මාස ටිකේ දින ටික අපි මේ විදිහට ලස්සනට ලියාගමු. මම මේකේ මුලින්ම මාසේ ලියනවා. ඊට පස්සේ සතියේ දින ටික ලියනවා. කියන්නේ සඳන් ගාරවද බදාද ඒ ටික. ඊට පස්සේ තමයි මම දින ටික ලියාගන්නේ. ඊට පස්සේ මම දැන් මේ මාසේ නිවාඩු දවස් තියෙනවානේ. ඒ ටික මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඒ කියන්නේ පොයි නිවාඩු, එතකොට බැංකු නිවාඩු, ඒ වගේ නිවාඩු දවස් ටික මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඔන්න ඉතින් නිවාඩු දවස් ටික සේරම ලකුණු කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේක මේ විදිහට සිදුරු කරගන්නවා. අපි හදන හැම මාසෙම කොළ ටික මේ විදිහට එක ගානට සිදුරු කරගන්න ඕනේ. ඔන්න ඉතින් මේ තියෙන්නේ මම ජනවාරි වල ඉඳලා දෙසැම්බර් වෙනකම් මාසවල දින ටික සටහන් කරලා ලියාගත්ත කොළ ටික. ඔන්න ඔය විදිහට තමයි මම මාස ටික සටහන් කරගත්තේ. අපි දැන් මේක පැත්තකින් තියලා ඊළඟට මේ කැලෙන්ඩර් එක හදන්න ෆ්‍රේම් එකක් ඕනේ. ඒ ෆ්‍රේම් එක හදාගන්නේ කොහොමද කියලා බලමු. ෆ්‍රේම් එක හදන්න මම මේ විදිහේ කාඩ්බෝඩ් එකක් පාවිච්චි කරනවා. මේ කාඩ්බෝඩ් එකේ ප්‍රමාණය මම වීඩියෝ එකේ දාන්නම්. ඊට පස්සේ මේ විදිහට සයිඩ් එකකින් අපි සෙන්ටිමීටර් 10 10 ලකුණු කරගන්න ඕනේ. සෙන්ටිමීටර් 10 10 ලකුණු කරගත්ත කොටසින් අපි මෙන්න මේ විදිහට ඇතුල් පැත්තට වෙන්න නමා ගන්නවා. ඊට පස්සේ අපිට මැද ඉතුරු වෙනවා සෙන්ටිමීටර් 8.5ක වගේ කොටසක්. ඒක අපි දෙකට බෙදලා මේ විදිහට ඇතුල් පැත්තට නමා ගන්නවා. එහෙම නමා ගත්තට පස්සේ අපිට මේ විදිහේ එම්මකුරු හැඩයක් එනවා. ඊට පස්සේ අපි මේකේ කොන් දෙක එකතු කරලා ගම් ටිකක් ගාලා අලව ගන්න ඕනේ. ඒක අලවගෙන ඉවරනාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ පෙනුමක් තමයි එන්නේ. මේක ටිකක් වේලෙන්න තියන්න ඕනි. ඊට පස්සේ මේ හදාගත්ත කොටසේ ඉස්සරහා පැත්ත මම කළු පාටින් පාට කරගන්නවා. ඒකට මම ෆැබ්‍රික් පේන්ට් තමයි පාවිච්චි කරන්නේ. මම මේ පින්සල වතුර චුට්ටක් පොඟවලා ඊට පස්සේ වතුර ටික අයින් කරලා තමයි අරන් තියන්නේ. ඊට පස්සේ මම මේ විදිහට කළු පාට මේකේ ගා ගන්නවා. ඒක වේලෙනකන් අපි මේකේ ඩෙකොරේෂන් වලට අවශ්‍ය කරන මල් ටික හදාගමු. පේන්ට් කරලා ඉවරන ගමන් මේ විදිහට වතුර එකට දාලා පින්සල හොදලම අරන් තියන්න. නැත්නම් ඒක ගල් වෙන හින්දා. ඊට පස්සේ අපි මල හදාගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම මේ කොලේ නමා ගන්න විදිය බලමු. මේ විදිහට නමා ගන්න මුලින්ම කොලේ. ඊට පස්සේ අපි නමාගත්ත කොලේ මේ විදිහට කපා ගන්න ඕනේ.
මේ තියෙන අපි කපාගත්ත මල ඊට පස්සේ මම පැරිග්ලම් පාවිච්චි කරලා මේ මල තව ටිකක් ලස්සන කරගන්නවා. ඔයාලට පුළුවන් කැමති පාටකින් මේ මලේ මැද මේ විදිහට ලස්සන කරගන්න. මේ තියෙන්නේ මම ලස්සන කරගත්ත මල. ඊළඟට මම කොලයක් කපාගන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්නන්නම්. මම මේ කපාගත්ත කොලෙත් අර විදිහටම පැරිග්ලම් පාවිච්චි කරලා තව ටිකක් ලස්සන කරගන්නවා. ඔන්න ඉතින් දැන් ඩෙකොරේෂන් එකට අවශ්‍ය සේරම මල් ටිකයි කොළ ටිකයි කපාගෙන ඉවරයි අපි. ඊට පස්සේ මම මේ විදිහේ කොළයක 2023 කියලා ලියා ගන්නවා. ඊළඟට මේ තියෙන්නේ අපි ලකුණු කරගත්ත නිවාඩු දවස් ටික. ඒවයි තේරුම් ටික. මේ කොළ පාට, නිල් පාට, රතු පාටින්, ඒ වගේම කහ පාටින් ලකුණු කරලා තියෙන ඒවයි තේරුම් ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට මම කම්බියක් පාවිච්චි කරලා මේ විදිහේ පුංචි රවුන්ඩ් එකක් හදා ගන්නවා. ඒ රවුන්ඩ් එක පාවිච්චි කරන්නේ කැලෙන්ඩර් කොළ ටික රඳව ගන්න. ඉතින් ඔන්න චූටි නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි මේ වගේ වැඩක් කරන්න යන්න එපා. ඔයාලා ගෙදර වැඩිහිටි කෙනෙක් ඉන්නවා නම් එයාට කියලා මේ විදිහේ චූටි රවුන්ඩ් එකක් ඔයාලා හදාගන්න එයාට කියලා. මොකද මේ වයින් අතපය එහෙම තුවාල වෙන්න පුළුවන් කම්බි එහෙම පාවිච්චි කරන නිසා. ඊළඟට මම කැලෙන්ඩරේ රැඳවුම අරගෙන කැලෙන්ඩර් කොළවල විදගත්තා වගේ සිදුරු දෙකක් රැඳවුමෙත් විද ගන්නවා. මේකත් බොහොම ප්‍රවේශමින් කරන්න ඕනේ. මොකද මේ තියුණු කටුවට ඔයාලගේ අත එහෙම තුවාල වෙන්න පුළුවන්. ඊළඟට මේ විදගත්ත සිදුරු වලට අපි මුලින් හදාගත්ත රවුන්ඩ් එක මේ විදිහට ඇතුළත් කරගන්නවා. ඊට පස්සේ අපි කැලෙන්ඩර් කොළ ටික දාගමු. මුලින්ම දාන්න ඕනේ දෙසැම්බර් මාසේ කොලේ. ඒකේ යටපැත්තට එන විදිහට තමයි මුලින්ම දාන්න ඕනේ. ඊට පස්සේ දෙසැම්බර්, නොවැම්බර් ඒ විදිහට ආපස්සට තමයි මේක දාගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේ ලියාගත්ත කොළ ටික මේ විදිහට චූටි චූටියට කපලා මේක මේ සයිඩ් එකකින් අලව ගන්න උනත් පුළුවන්. නමුත් මම අද කරන්නේ මේකේ පොඩි තීරුවක් ලියලා වෙලා යටින් චූටි තීරුවක් දාගන්න එක තමයි මම කරන්නේ. ඊට පස්සේ අපි ඩෙකොරේෂන් එකට හදාගත්ත මේ කොළ ටික ලස්සනට පිළිවෙලකට අලව ගමු. මේ හදාගත්ත කොළවලට මල් වලට අමතරව ඔයාලට පුළුවන් පබලු ඒ වගේම ග්ලිටර් බෝඩ් එහෙම පාවිච්චි කරලා තව ටිකක් මේක ලස්සන කරගන්න. ඉතින් මං හිතනවා අද අරගෙන ආපු නිර්මාණය ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ තවත් ලස්සන නිර්මාණයකින් ආයෙමත් හම්බෙමු. පරිස්සමින් ඉන්න ඔයාලට සුබ දවසක්.